කඳුළු ගංගා ගලයි මා නෙතේ. සැනසීම ලැබුවාට අප අද මෙසේ ඒ දෛවයට ඉඩ දෙනු කෙසේ. කොහොමද? ඔයගොල්ලෝ ආවනේ. සින්දුවක් කර කර හිටියා, පොඩ්ඩක් රිහර්සල් කර කර හිටියා. මේක තමයි මගේ නිවස. මම ඉන්නේ වත්තල මාබෝලේ කියන හරිය. මම මෙහෙට පදිංචියට ඇවිල්ලා දැන් අවුරුදු 15ක් විතර වගේ වෙනවා. ඉතින් බොහොම නිදහසේ ඉන්න පුළුවන් පළාතක් මේක. මගේ ළමයි දෙන්නයි මායි බිරිඳයි තමයි මෙහෙ පදිංචියට ඉන්නේ. ඉතින් මට ඉතින් ගොඩක් දේවල් ඇත්තටම කතා කරන්න තියෙනවා. මට මුලින්ම කියන්න පුළුවන් මගේ මුල් කාලේ ගැන ඔයගොල්ලන්ට කිව්වොත්, මම මුලින්ම පදිංචි වෙලා හිටියේ මගේ ගම ඇත්තටම මහනුවර තලාතුවේ කියන ප්‍රදේශේ. ලස්සන සුන්දර ගමක් එක. ඉතින් ඒ කාලේ තමයි මගේ පොඩි කාලේ වයසේ ඉඳලම තමයි මට සංගීතය මං හිතන්නේ මට ඇඟට එන්න ඇත්තේ. ඉතින් මගේ ගෙදර වටපිටාවේ අයගෙත් මේ සංගීතය පිළිබඳ යම් යම් සුළු සුළු දැනීම් තිබුණා. ඉතින් ඒ කාලේදී පොඩි කාලේ අපි එකට ඉඳගෙන සින්දු කියනවා. මේ හවසට මගේ මව සහ පියාටත් සංගීත දැනුම යන්තම් තිබුණා. ඉතින් ඒගොල්ලෝ සින්දු කියනවා. මට මතකයි මේ මට අවුරුදු 5 විතර වගේ වයසේදී මගේ පියාගේ පියා, ඒ කියන්නේ සීයා, ඉස්සර මේ මට අවුරුදු 5ක් විතර වෙන කාලේ මේ කවි කියනවා. ඒ කවි බොහොම අර හරි උච්ච ස්වරයෙන් කියන්නේ. ඉතින් ඒක මම පොඩි කාලේ මගේ කනට වැටෙන්නේ නැති ඒ කාලේ ඉතින් මම ගොඩක් පොඩි, මට ලොකු තේරුමක් නෑ. ඉතින් එතනින් මං හිතන්නේ ආරම්භ වෙන්න වුණා කියලා හිතන්න පුළුවන්. ඊට පස්සේ මම පාසලේදී කලාතුවේ මධ්‍යම මහාවිද්‍යාලේ මම ඉගෙන ගත්තේ. ඉතින් ඒකේදී තරමක් දුරට සංගීතය ඉගෙන ගත්තා. ඊට පස්සේ සංගීත කණ්ඩායම් වල මම වැඩ කරා. පසුව තමයි මං කොළඹට ඇවිල්ලා මගේ නැන්දාගේ නිවසේ පදිංචිලා ඉඳලා මට නැන්දා ගිටාර් එකක් අරන් දුන්නා ඒ කාලේ. ඉතින් ඒකෙන් තමයි මම ඔය සමුගන්නේ නෑ රෑ සීනේ මාමුවගෙන් හිනා වුණා ලෝමනි රාත්‍රිය වගේ මුල් ගීත ටික මම තනියම නිර්මාණය කරේ, වචන සහ මගේ සියල්ලම. ඉතින් ඔහොම තමයි ටිකෙන් ටික ආවේ. ඇත්තටම මට මේ ඒ අඩිතාලම ලැබුණේ ඔය විදිහට තමයි. ඉතින් ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා අපි. අද හඬවන්න එපා සුදු කෙල්ලේ, මම ඔබටයි නගේ ආදරේ. සිත රිදවන්න එපා මගේ ජීවේ, ඔබ හැර යන්නේ නෑ මා නගේ. අද හඬවන්න එපා සුදු කෙල්ලේ, මම ඔබටයි නගේ ආදරේ. සිත රිදවන්න එපා මගේ ජීවේ, ඔබ හැර යන්නේ නෑ මා නගේ. නොසිතූ ලෙසින් ඔබව මට හමු වුණේ කෙලෙස කවදාද මතකයි නගේ. එදිනේ පටන් ඔබට මම පෙම් කළේ කිසිදු සැකයක් නැතේ මා සිතේ. අද හඬවන්න එපා සුදු කෙල්ලේ, මම ඔබටයි නගේ ආදරේ. සිත රිදවන්න එපා මගේ ජීවේ, ඔබ හැර යන්නේ නෑ මා නගේ.. නොපැතූ ලෙසින් ඔබව මා හැර ගියොත් කඳුළු ගංගා ගලයි මා නෙතේ. සැනසීම ලැබුවාට අප අද මෙසේ ඒ දෛවයට ඉඩ දෙනු කෙසේ. අද හඬවන්න එපා සුදු කෙල්ලේ, මම ඔබටයි නගේ ආදරේ. සිත රිදවන්න එපා මගේ ජීවේ, ඔබ හැර යන්නේ නෑ මා නගේ. අද හඬවන්න එපා සුදු කෙල්ලේ, මම ඔබටයි නගේ ආදරේ. සිත රිදවන්න එපා මගේ ජීවේ, ඔබ හැර යන්නේ නෑ මා නගේ..